es ist mir kalt. Deshalb oder dadurch. Deshalb කියන වචන ඔබ දන්නවා. Dadurch ඒ දෙකම එක වගේ. එම නිසා. Deshalb ඒක නිසා. Dadurch එම නිසා. මට සීතල නිසා එම නිසා මම දිග ෂර්ට් එකක් අද්දිග ෂර්ට් එකක් ඇඳ lang ärmel dadurch කියනවා ඒක එම නිසා නැත්තම් කියන්න පුළුවන් dadurch ඒක සිදුරකින් එළියට යනවා dadurch කියන කාර් එකක් වාහනයක් යනවා බ්‍රිජ් එකක් යටින් dadurch කියන ඔය අපේ ගෙදරට එනකොට පළවෙනි වංගුවේ erste Kurve geradeaus dann එනවා බ්‍රිජ් එක unterdurch gehen ඒ කියන්නේ dadurch gehen ඔබ අහලා තියෙනවද මේවා hierdurch dadurch dagegen hiergegen hieran daran අහලා තියෙනවද මේක තමයි අද පාඩම මේකත් අපි vocab එකට ඇතුළත් කරමු ඉතින් එතනදී ඔබ හොඳට විමසිලිමත්ව මේක බලන්න මේක මතක තියාගන්න. මේකේ දෙකක් තුනක් හරි මතක තියාගන්න. මොකද හේතුව මේක alltäglich every day දිනපතා මේවා පාවිච්චි වෙනවා. හුඟා දේවල් තියෙනවා ඔක්කොම ඉගෙන ගන්න ඕනේ තමයි. ඔබට වෙන විකල්පයක් නැහැ. එහෙනම් ඔබ මොනවාද කළ යුත්තේ? මේක ලියාගෙන හොඳට බලන්න කොහොමද මේක ලියලා තියෙන්නේ. pronunciation එක කොහොමද කරන්නේ කියලා. මේ වගේ දේවල් අපි බලමු. ඉතින් මේ දක්වා subscribersලා 20900ක් විතර ඉන්නවා. ඉතින් ඔබ සියලු දෙනාම මා සමග රැඳී ඉඳීම ගැන මම බොහොම සන්තෝෂ වෙනවා. ඒ වගේම ඔබට ආරාධනා කරනවා මේක අනිත් අයත් සමග share කරගන්න කියලා. ඔබ අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් මම ඔබගෙන් ඉල්ලා සිටිනවා ඔව් මම වචන දෙකක් අලුතෙන් ඉගෙන ගත්තා. මේක මම දැනගෙන හිටියේ නෑ. මේක මට අලුත්. අන්න ඒ ගැන මම සතුටු වෙනවා. මම දන්නවා ඔබ අනිත් අයව සතුටු කරන අයනේ නේ? අනිත් අයට ප්‍රේම කරන අය නැත්නම් අනිත් අය ගැන හිතන අය. අන්න ඒ අය අනිත් අය ගැන හිතන නිසා අනිත් එක්කෙනාව සතුටු කරන නිසා අනිත් එක්කෙනා ගැන සැලකිලිමත් වෙන නිසා අන්න ඒක කරන්න නම් ඇයි අපි ලයිව් පේන්නේ නැහැනේ හම්බ වෙන්නේ නැහැනේ ඔබට පුළුවන් කමෙන්ට් එකක් දෙන්න. ඒ කමෙන්ට් එකෙන් ඔබ පෙන්වනවා ඔබ මේ පාඨමාලාව නැත්නම් මේ පාඩමට අනුගත වෙලයි කියලා. එහෙනම් මම මෙතන නතර වෙනවා. අපි බලමු අද මොනවාද අපි ඉගෙන ගන්න කියලා. වෙනදා වගේම. එහෙනම් alles Gute bis bald und tschüss. එහෙනම් පාඩමට ගියොත් අපි අලුත් දෙයක් අද ඉගෙන ගන්න යනවා. German with Niel, German for beginners. ඒ වැඩසටහනේ ජර්මන් භාෂාව සිංහලෙන් දිගටම කරගෙන යනවා spoken German එක. මොකකටද? අපි das vocab එක නැත්නම් vocabula තමයි නිතර කතා කරන්නේ. vocab එක නැතුව කිසිම දෙයක් කරන්න බෑ. A1, A2, B1, B2, C1, C2 මොන දේ තිබුණත් අඩක් නෑ spoken එක බැරිලා. part 140ක් දාලා තියෙනවා වීඩියෝ 319ක්. විවිධාකාර වීඩියෝ දාලා තියෙනවා. ඉතින් මුල් කාලේදී daily das විතරක් නෙමෙයි accusative dative ඒක වචන බහුවචන නැත්නම් නිපාත පද preposition බර්ලින් තාපය ගැන ජර්මනිය ගැන ඇයි ජර්මනිය මෙහෙම ජොබ් එකක් නැති වුණොත් මොකද වෙන්නේ ජොබ් එකක් අයිමත් හොයාගන්නේ කොහොමද ඉන්ටර්ෆේස් කරන්නේ කොහොමද වීඩියෝ වන් දාලා තිනවා ලංකාවේ එම්බසි එකේ අහන ප්‍රශ්න වලට පිළිතුරු දෙන්නේ කොහොමද ඒවලට මූණ දෙන්නේ කොහොමද ඔවුන් අහන්නේ මොනවාද ඒවල තේරුම් මොනවාද මෙන්න මේ යනාදී හරි ඒ වගේම Goethe certificate Goethe exam එකේ ප්‍රශ්න පත්‍ර දාලා තිනවා lesen hören ඒ වගේ ඒවා playlist එකට ගිහිල්ලා බලන්න
ඉතින් බොහොම සන්තෝෂයි 20900ක් subscribersලා 20900ක් 20900 ඉතින් වීඩියෝ එක බලනවා සාමාන්‍යයෙන් 80ක් විතර හැමෝම සම්පූර්ණයෙන් බලන්නේ මිනිත්තු 4කට 5කට වැඩිය බලන්නේ නැහැ කීප දෙනෙක් සම්පූර්ණයෙන්ම බලනවා මේවා ඔක්කොම ස්ටැටිස්ටික් වලින් බලන්න පුළුවන් ෆ්‍රවුන් කොච්චරද මෙන කොච්චරද වයස කොච්චරද මොන රටෙන්ද මොන නගරෙන්ද මේ අනාදී වෙලාව කීයටද මේගොල්ලෝ බලන්නේ වැඩියම බලන්නේ හවස 5:04 හරි මේ හැම දෙයක්ම YouTube එකේ බලන්න පුළුවන් ඒවා බල තමයි මේ වීඩියෝස් අප්ලෝඩ් කරන්නේ මොටිවේෂන් එකක් හැටියට ඉන්ෆර්මේෂන් අරගෙන ඉතින් අපි බලමු ඉදිරියට තව මොනවද කතා කරන්න කියලා hieran ඔයගොල්ලෝ අහලා තියෙනවද මොකද්ද hieran කියනවා වගේ තමයි ලියන්නේ නමුත් කතා කරනකොට hieran සාමාන්‍යයෙන් R දෙකක් එන්න ඕනේ R දෙකක් නමුත් කතා කරනකොට hieran මෙතනින් පොඩ්ඩක් අල්ලන්න පුළුවන් අනේ මේක පොඩ්ඩක් සපෝට් කරන්නකෝ මේක අල්ලන්න මෙන්න මේ අනාදිය Kannst bitte hier kurz ran okay hier දැන් මම මේ කතා කරන විදිය ලියලා තියෙනවා හොඳේ පටලව ගන්න එපා hieran හැබැයි run කියන එකේ එතන R එකක් නෑ එක R එකයි තියෙන්නේ එහෙනම් hieran නමුත් කතා කරනකොට ලයිඩා කතා කරන්නේ Kannst bitte hier kurz ran පැහැදිලිද hierauf කෙනෙක් වහල උඩ ඉන්නෝ නැත්නම් උඩ තට්ටුවේ ඉන්නෝ කියනවා Kannst bitte hierauf kommen නැත්නම් Kannst bitte hierher kommen ඔව් ඇය ඉන්න තැනට අඩ ගන්නවා එන්න කියලා සමහරවිට බර දෙයක් උස්සන්න නැත්නම් මොන හරි පෙන්වන්න hierher නැත්නම් hierauf okay hieraus නැත්නම් hieraus hieraus මෙතනත් එහෙම තමයි here R එකෙන් ඉවර වෙනවා ඊට පස්සේ raus කියලා අලුත් වචනය මේ දෙකම එකතු කරලා එක R එකක් දාලා තමයි කතා කරන්නේ එහෙනම් hieraus hieraus කියන්නේ wir müssen jetzt hieraus මොකක්ද ඒකේ තේරුම විවිධාකාර තේරුම් තියෙනවා එක තේරුමක් තමයි ඔබ උගුලකට අසු වෙලා තිබුණොත් ඉක්මනට මෙතනින් නැගිටලා දුවනවා hieraus නැත්තම් බස් එකක එනවා ඒ බසය පිරිලා ඉතිරිලා උදේට ලංකාව වගේම තමයි දවල්ට ඉස්කෝල ළමයි හවසට ෆයාම් වෙලා ඉන්න. ඉතින් මිනිත්තු 5න් පාඩ බස් එක යනවා සමහරට මිනිත්තු 8න් 8ට සමහරට මිනිත්තු 15න් 15ට ඒ නගරෙට වෙනස් හැම ප්‍රාන්තයකම මේ විදියට තමයි යන්නේ. එතකොට බෙල් එක ගහලා කියනවා wir müssen hier raus නැත්නම් wir müssen jetzt hier raus නැත්නම් wir müssen hier raus ඒ කියන්නේ අපි මෙතනින් බහින්න ඕනේ එළියට එන්න ඕනේ මේ එළියට එනවයි කියන එක තමයි ඇතුළාන්තයක ඉඳලා එළියට එනවා ඒකට තමයි කියන්නේ raus කියලා in කියන්නේ ඇතුළට hier in කියනවා වගේ ඒතර මෙතන aus raus එළියට පැහැදිලිද hier raus සමහරවිට සතුන්ට කියනවා hier raus ganz schnell නැත්නම් ගින්න දුමක් විස දුමක් එනකොට කියනවා කිචන් එකෙන් hier bitte alle Mann raus ඔක්කොම එළියට යන්න hier raus පැහැදිලිද එහෙනම් hieran hierauf උඩට ඉනිමගක් උඩට එක්කෙනෙක්ව ගෙන්න ගන්නවා එතකොටත් කියනවා Kannst bitte hierauf මෙන්න මේකට අඩිය තවන්න තබලා මට උදව් කරන්න මේ බල්බ් එක දාන්න අන්න ඒ වගේ එකක් hierauf okay alles klar එහෙනම් තව එකක් බලමු hierdurch අහලා තියෙනවද නැත්නම් dadurch අහලා නැත්නම් මෙන්න උත්තරේ räumlichkeiten කියන්නේ වට කරපු කාමරයක් නැත්නම් හෝල් එකක් ගෙයක් නිවසක් räumlichkeiten ඒකේ තියෙන räumlichkeiten raum කියන්නේ සීමා එක räumlichkeiten කියන්නේ සීමා එක වෙන් කරලා තියෙනවා dort sind zwei Türen ඒකේ තියෙනවා දොරවල් දෙකක් උදාහරණයක් වශයෙන් there are two doors එතකොට කියනවා මම මේ හරහා
ද නැත්තම් ඒ හරහාද යා යුත්තේ. දොරවල් දෙකෙන් කෝකද ගන්න ඕන. ඒක අහන්නේ මෙහෙමයි. soll ich hierdurch gehen oder dadurch gehen. පැහැදිලිද? ඒක ගෙදරත් ඔබට භාවිතා කරන්න පුළුවන්. මහා දොර තියෙනවා, කිචන් එකේ දොර තියෙනවා නේ පිටිපස්සේ. soll ich hierdurch gehen oder dadurch gehen. කියලා ඩා කියලා ඇඟිල්ලෙන් පෙන්නන්න ඕනේ. හරි? ඒක බස් එකෙත් කරන්න පුළුවන්. ඉස්සරහා දොර, පිටිපස්සේ දොර. hierdurch, dadurch. alles klar? නැත්තම් ඔබ කේව් එකක් නැත්තම් අපි කියමුකෝ දෙන්නේගේ අත් දෙක මැද්දෙන්. අන්න එතකොටත් කියනවා hierdurch. අර සෙල්ලමක් තියෙනවා. නමකට මතක නැහැ. නැත්තම් hierdurch නැත්තම් dadurch. ඩා කියන්නේ අන්න අතනින්. hierdurch කියන්නේ මෙතනින්. එතනින් මෙතනින්. පැහැදිලිද? අහලා නැද්ද? ඕකේ. සමහර ඒගොල්ලෝ අහලා නැතුව ඇති. එහෙනම් මේක පළවෙනි වතාවට. hierfür. Er kann hierfür nicht. එයාට මේ ගැන කරන්න දෙයක් නැහැ. එයා ඒක absichtlich උවමනාවෙන් නෙමෙයි කරේ. absichtlich ලියලා බලන්න. ඔහු මේ දෙයට වැරදි කරුවෙක් නෙවෙයි. Er kann hierfür nicht. නැත්නම් sie kann hierfür nicht. Wir können hierfür nicht. පැහැදිලිද? හප්පගෙන ගිහිල්ලා එයා පාර පැන්නා වම දකුණ බලන්නේ නැතුව හැප්පුණා. දැන් තුවාල වෙලා එතකොට කියනවා ඩ්‍රයිවර් බෑලා er kann hierfür nicht කියලා තව කෙනෙක් කියනවා අරයාගේ පැත්ත අරගෙන. ඒ වගේ දෙයක්. අපි මේ සඳහා උදව් ලබා ගමු. උදාහරණයක්. ඒක කියන්නේ මෙහෙමයි. Wir holen hierfür Hilfe. උදාහරණයක් වශයෙන් පාරක ඇක්සිඩන්ට් එකක්. එතකොට සාමාන්‍යයෙන් මේ නීතිය හැටියට රීතිය විතරක් නෙමෙයි නීතිය හැටියට ඒ ලෙඩාව සොලවන්න, උස්සන්න, එළියට ගන්න තහනම් හැබැයි වාහනේ ගිනි ගන්න ඕන. හිමින් දෙන්නෙක් එක උදව් කරලා ගන්න පුළුවන්. හැබැයි ඔබ තනියම ඉන්නවා. අන්න එතකොට කරන්න වෙනවා. ඒක අපිට කියනවා නෝට්ෆල් එකක් කියලා. emergency reason. Because of emergency reason I helped him come to out. මේක භයානකයි කියන්නේ දෙන්නෙක් එක ගත්තොත් හොඳයි. මෙයාගේ කොඳුයට පේලිය හදිස්සිය ඇද වෙලා තිබුණොත් ඒ නූල කැඩුනොත් එයා ජීවිතාන්තය දක්වම රෝද පුටුට යනවා. එතකොට සමහර විට ඔබ තනියම ඉන්නකොට කරත් කාටවත් ඔප්පු කරන්න බෑ. සමහර විට ඔබට ප්‍රශ්නයක් ඇති වෙන්න ඉඩ තියෙනවා. පැහැදිලිද? ඒක නිසා අවුටෝබාන් එකේ නැත්නම් පාරක උන්ෆල් එකක් දැක්කොත් ඇක්සිඩන්ට් එකක් දැක්කොත් ඔබ තව කෙනෙක්ගේ හිල්ෆ තව කෙනෙක්ගේ උදව් ඒ කියන්නේ වාහනයක් යනකොට අනිත් වාහනේ නතර කරනවා. නතර කරලා උදව් උල්ලනවා. අන්න එතකොට wir holen hierfür Hilfe. ඒ තනියම මේක උස්සන්නේ නැහැ. හැමෝම කිලෝ 45 ඒගොල්ලෝ නෙමෙයි ඉන්නේ නේ. බරයි. ඒ අතරතුරේ බෙල්ල හදිසියෙ ගැලවුණොත් කැඩුනොත් බෙල්ල කැඩෙනවා කියන්නේ මේ බෙල්ල ගැලවෙලා අතට එන එක නෙමෙයි. කොඳු වැටපේලිය මොන හරි එකක් වුණොත් ඒක සම්පූර්ණයෙන් තහනම්. අන්න එතකොට කියනවා wir holen Hilfe. සාමාන්‍ය ජනතාව දන්නවා ඇම්බුලන්ස් එක එනකම් මොකුත් කරන්නේ නැහැ. එයාට ආත්වාස ප්‍රාශ්වාස දිදී කතා කර කර ඉන්නවා. එයා අවදි වේලා අවදියෙන් තියාගන්න ඕනේ. ඇම්බුලන්ස් එක එනකම්. සාමාන්‍යයෙන් ඇම්බුලන්ස් එකක් මිනිත්තු 8ක් 12ක් අතර එනවා කතා කරා. හරි? ඕකේ. පැහැදිලිද? එන ඔබට පැහැදිලි නම් අපැහැදිලි වුණත් මේ වචන අලුත් කියලා ඔබට හිතෙනවා නම් ඔබ අලුතින් දෙයක් ඉගෙන ගත්තායි කියලා හැඟෙනවා නම් දැනෙනවා නම් දන්නවා නම් කමෙන්ට් එකක් දෙන්න. පැහැදිලිද? අමතක කරන්න එපා. අලුතෙන් ඔබ යම් කිසි දෙයක් ඉගෙන ගන්නවා නම්. තව එකක් බලමු. hier gegen නැත්නම් dagegen. gegen කියන්නේ against නේ? එහෙනම් මෙතනදී hier gegen ඒකට අපි එරෙහිව dagegen අරකට එරෙහිව මේකට එරෙහිව අරකට එරෙහිව hier gegen müssen wir was tun. Es geht nicht mehr weiter. සෑහෙන කාලයක් දුක් විඳ මිනිස්සු එනම් මේ පාලකයෝ වෙනස් විය යුතුයි. ඒකට ඡන්දයක් තිය යුතුයි. ඒක නිසා ඔක්කොම පාරට බහිනවා. මම ඉතින් මේ ඇත්ත කතාවක් නෙමෙයි කිව්වේ. ඉතින් ඔක්කොම පාරට බහින්නේ නැහැ නේ. තාමත් පාඩම් නැති ඒගොල්ලෝ ඕන තරම් ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ බැස්සත් එකයි නැතත් එකයි. ඒගොල්ලන් අනිත් අය ගැන හිතනවා නම් තමන්ගේ දරුමල්ලෝ ගැන හිතනවා නම් ඒගොල්ලොන්ගේ
අනාගතේ දරුවන්ගේ අනාගතේ උදෙසා පාරට බහින්න ඕනේ. නැත්තම් මේක තව ඉදිරියට යනවා. අන්න එතකොට කියනවා hier gegen müssen wir was tun. Es geht nicht mehr weiter. අපි මේට යමක් කළ යුතුයි. අපි එකමුතු වෙන්න ඕනේ. එහෙම නොවුනොත් අපේ දරුවන් තමයි අනාගතයේදී අඬන්න වෙන්නේ. විලාප නගන්න වෙන්නේ. දත් මිටි කන්න වෙන්නේ. ඇයි? එය තව දුරටත් ඉදිරියට යා නොහැකිය. නැත්තම් කියනවා hierhin නැත්තම් dahin. Kannst bitte hierhin නැත්තම් kannst bitte dahin kommen. පැහැදිලිද? Das Buch musst du wieder hierin නැත්තම් hierin zurücklegen. Hierin කියන්නේ මෙන්න මෙතනට අයිමත් return කරන්න zurücklegen. Return to the place. මම ගත්ත තැනින් return to the place. එක රාක්කයක් වෙන්න පුළුවන් ස්ථානයක් කැබිනට් එකක් එතනට das Buch musst du wieder again wieder hierhin zurücklegen. ඇද්ද? දැන් ඔබට තේරුණාද? මෙන්න මේ වගේ දේවල් තුඟාරියක් තියෙනවා. ඉතින් මේවත් ඉතින් අපි vocab එකට දාගෙන මේවා පුහුණු වෙලා තනියම උච්චාරණය කරලා කන්නාඩියක් ඉස්සරහා උච්චාරණය කරන්න පුළුවන්. ඔබට යම්කිසි කෙනෙක් අහුම්කම් දෙන්නේ නැත්නම් ඔබට කවුරුත් නැත්නම් ජර්මන් කතා කරන ඔබ තනියෙන් නම් ඔබට ප්‍රැක්ටිස් කරන්න පුළුවන් කණ්ඩායමක් ඉස්සරහා. ඉතින් ඕන තරම් ලෝකේ ප්‍රසිද්ධ ගායිකාවන් ප්‍රැක්ටිස් උනේ කණ්ණාඩියක් ඉස්සරහා. අදටත් ඕපරා සිංගර්ස්ලා ප්‍රැක්ටිස් කරන්නේ කණ්ණාඩියක් ඉස්සරහා. අර ඩාන්ස් කරනකොට ලොකු කණ්ණාඩියක් තියෙන්නේ ස්ටුඩියෝ එකේ අන්න ඒ වගේ. බොඩි බිල්ඩින් කරනකොට ඒ වගේ ඒක ඇවිල්ලා මෙතඩ් එකක්. එතකොට තමන් කතා කරන සවුන්ඩ් එක තමන්ගේ කනට ඇහුනම ඔබ ඉගෙන ගන්න ඔය ප්‍රැක්ටිස් එක වැඩි වෙනවා. හරිද? ඇද්ද? පැහැදිලිද? ඔබ යම් කිසි දෙයක් අලුතෙන් ඉගෙන ගත්තා නම් අනේ කරුණා කරලා කමෙන්ට් එකක් දෙන්න. අද නම් මම වචන දෙකක් ඉගෙන ගත්තා. ඒක හොඳ මොටිවේෂන් එකක් මට. නැත්නම් මම දන්නේ නැහැ ඕගොල්ලෝ නිකන් බලනවා ලයික් එකක් නම් අවශ්‍යත් නැහැ. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අවශ්‍ය නැහැ. කමෙන්ට් එකක් ලියන්න. හරි? ඕකේ. තව එකක් බලමු. hiermit damit ඕගොල්ලෝ දන්නවා. බොහෝ අය දන්නවා මේක. Entschuldigung. Entschuldigung. Ich habe hiermit nichts zu tun. Entschuldigung, ich habe damit nichts zu tun. Hierüber, නැත්නම් darüber. Es tut mir sehr leid. Es tut mir sehr leid. Hierüber, නැත්නම් darüber kann ich dir nicht sagen. මට ඒ ගැන කියන්න විදියක් නැහැ. ඒක private. ඒක පුද්ගලිකයි. ඒක රහසක්. ඒ වගේ දැන hierüber. නැත්නම් ඔබ යම් කිසි දන්නවා හැබැයි බාගෙට දන්න. Hierüber. About this, about that. I can't explain you. අන්න ඒ වගේ. Hierunter නැත්නම් darunter. Verstehe ich gar nicht. ඒ ගැන නම් මට කිසිම පැහැදිලිකමක් නැහැ. මම මේක දන්නේ. I don't know. මට මේ සම්බන්ධව කිසිවක් නොතේරේ. Hierunter verstehe ich gar nicht. නැත්නම් darunter verstehe ich gar nicht. ඒ කියපු එක සම්බන්ධව මට මේක තේරුනේ නැහැ. Hiervon, davon. උදාහරණ verstehst du etwas hiervon නැත්නම් davon? Hier zwischen, between නැත්නම් dazwischen. මේ අතර. උදාහරණයක් das passt genau hier zwischen නැත්නම් dazwischen. passen. passen කියන්නේ fit. fit වෙනවා මේක මෙතනින් ඇතුල් කරොත්. මේක dazwischen එතනින් ඇතුල් කරොත්. අන්න එතකොට ගැලපෙනවා. dazwischen hierto. Verstehst du etwas hiervon? ඔයාට තේරෙනවද මේ කියන දේ? මට නම් තේරුනේ නැහැ. මට නම් අපහැදිලි. පැහැදිලිද? එහෙනම් hier von davon නැත්නම් hier zwischen නැත්නම් dazwischen. Alles klar? මොන හරි තියෙනවා නම් අහන්න. මම මෙතනින් නතර කරනවා. එහෙනම් alles Gute und bis bald und tschüss.